දුලා පුතාලා හැමෝටම ආශිර්වාදලත් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අද අපි ඉගෙන ගන්න යන්නේ ජාතික ක්‍රිස්තියානි මණ්ඩලයේ ඉරුදින දහම් පාසල් පාඨමාලාවේ 4 වන ශ්‍රේණියේ 13 වෙනි පාඩම, යේසුස් වහන්සේ සමග සේවය කළ කාන්තාව. ඉතින් දූලා පුතාලට මතක ඇති ගිය සතියේ පාඩමෙන් අපි ඉගෙන ගත්තා ප්‍රේරිතයෝ ගැන, ප්‍රේරිතයෝ 12 දෙනෙක් ගැන. ඒ හැම කෙනෙක්ම පුරුෂයෝ නේද? මතකයි නේද? දැන් අද පාඩමේ අපි ඉගෙන ගන්න යන්නේ යේසුස් වහන්සේට උපස්ථාන කරපු කාන්තාවෝ ගැන, උපස්ථායිකාවෝ ගැන. ඉතින් දුවේ පුතේ, මට මේ වෙලාවේදී ලස්සන ගීතයක් මතක් වුණා. ක්‍රිස්තියානි ගී පොතේ 313 වෙනි ගීතිකාව. යේසුගේ ප්‍රේමේ විශාල පුදුමය වේ, මහා සයුරටත් සැම තරුවලටත් උසස්ය කඳු සැමටත්, මහා සයුරටත් සැම තරුවලටත් උසස්ය කඳු සැමටත්. මේ ගීතිකාව ඉතා ලස්සන ගීතයක්. මේ ගීතිකාව ලියලා තියෙන්නේ ජොයිස් ද සිල්වා කියන දේව සේවිකාව. මට මගේ මතකය මේ වෙලාවේදී ගොඩාක් ඈතට යනවා. මගේ පුංචි කාලයට, මම කුඩා කාලයේ නිවාඩු කාලීන බයිබල් පාසල් වලට සහභාගී වුණා. මේ බයිබල් පාසල් මෙහෙවූයේ ජොයිස් ද සිල්වා සහ ඒඩා ප්‍රනාන්දු කියන සොයුරියන් දෙදෙනා. මේ දෙන්නා අක්කයි නංගි නෙවෙයි. නමුත් මේ දෙන්නම දෙවියන් වහන්සේගේ සේවය උදෙසා එකට එකතු වෙලා වැඩ කරපු දෙන්නේ. මේ ජොයිස් ද සිල්වා දේව සේවිකාව එතුමියගේ සැප සම්පත්, එතුමියගේ ගේ දොර, එතුමියගේ නෑදෑයෝ සියල්ලන් අතහැරලා යේසුස් වහන්සේට සේවය කරන්න ඇගේ ජීවිතය කැප කරනවා. මේ දෙන්නා බොහෝ කාලයක් ක්‍රිස්ටියන් ෆෙලෝෂිප් සෙන්ටර් එක කියන ක්‍රිස්තියානි සහෝදර මධ්‍යස්ථානයේ සේවයේ නිරත වුණා. ඊට අමතරව පුංචි දූ දරුවන් වෙනුවෙන් විශාල සේවයක් ඉටු කරනවා නිවාඩු කාලීන බයිබල් පාසල් මෙහෙයවීම තුලින්. ඉතින් දුවේ පුතේ, මේ වගේ පුරුෂයන්ට විතරක් නෙවෙයි දේව සේවයේ යෙදෙන්න මේ කාන්තාවන්ටත් විශේෂ අවස්ථාවක් තියෙනවා. ඉතින් අපි අද දේව වචනයේ කොටසට සවන් දෙමු. සුදුලූක්තුමාගේ සුභාරංචියේ 8 වෙනි පරිච්ඡේදයේ 1 සිට 3 වෙනි පදයේ මෙහෙම සඳහන් වෙනවා. උපස්ථායිකාවෝ. ඉන්පසු ජේසුස් වහන්සේ ධර්මදේශනා කරමින්ද දෙවියන් වහන්සේගේ රාජ්‍ය පිළිබඳ සුභාස්න ප්‍රකාශ කරමින්ද නගර සහ ගම්වල සැරිසැරූ සේක. උන්වහන්සේ සමග ගෝලයෝ 12 දෙනාද, අශුද්ධාත්ම කෙරෙන් හා ලෙඩ රෝගවලින් සුවය ලත් සමහර ස්ත්‍රීහුද ගමන් කරෙන් යකුන් 7 දෙනෙකු දුරකුරනු ලැබූ මග්දලේනා නම්ලත් මරියාද හෙරොද්ගේ භාණ්ඩාගාරික වන කුසාගේ භාර්යාව වන ජෝවන්නාද සුසානාද සිය සම්පතින් උන්වහන්සේට උපස්ථාන කළ තවත් බොහෝ ස්ත්‍රීහුද සිටියහ. දැන් පුදුවේ පුතේ, මේ ස්ත්‍රීන් අතර විශේෂ ස්ත්‍රීන් 3 දෙනෙක් ගැන කියවෙනවා. යේසුස් වහන්සේගේ ගෝලයෝ 12 දෙනාට අමතරව තවත් ශ්‍රාවකයෝ බොහෝ දෙනෙක් යේසුස් වහන්සේට සේවය කරා. මේ අය අතුරින් ස්ත්‍රීන් ප්‍රධාන තැනක් ගත්තා. ස්ත්‍රීන්ටත් අවස්ථාව ලැබුණා යේසුස් වහන්සේගේ සේවය කරන්න. ඉතින් මේ අය අතර විශේෂ 3 දෙනෙක් ඉන්නවා. දුෂ්ටාත්ම 7 දෙනෙකු දුරු කරනු ලැබූ මග්දලේනම් ලත් මරියා. දැන් මේ මග්දලේනා කියන මරියා
මද්ගලේනා නම්ලත් මරියා යෙසුස් වහන්සේගේ ළඟින්ම ඉඳගෙන යෙසුස් වහන්සේට උපස්ථාන කරපු කාන්තාවක්. ඒ වගේම ඒ හිරොද්ගේ භාණ්ඩාගාරික වන කුසාගේ භාර්යාව ජෝවන්නත් යෙසුස් වහන්සේගේ සේවයේ යෙදුණා. තවත් සුසානා කියලා තවත් කාන්තාවක් හිටියා. ඉතින් මේ කාන්තාවෝ සියලු දෙනා යෙසුස් වහන්සේගේ සේවයේ නිරත කරමුණා. දැන් මේගොල්ලෝ ඒගොල්ලන්ට තිබුණ සැප සම්පත් වලින්, ඒගොල්ලන්ට තිබුණ තලෙන්ත වලින් යෙසුස් වහන්සේට උපස්ථාන කරා, උදව් කළා. ඉතින් මේ හැම දෙයක්ම කරද්දී යෙසුස් වහන්සේගේ සේවයේ යෙදෙනකොට ගැහැණු පිරිමි ભેදයක් සැලකුවේ නැහැ. මොකද ඒ කාලේ යුදෙව්වන්ගේ සිටිත උනේ ඒගොල්ලෝ වැඩි තැනක් දුන්නේ නැහැ කාන්තාවන්ට. ඉතින් යෙසුස් වහන්සේ මේ විදිහට කාන්තාවන්ව පහත් කරලා සැලකුවේ නැහැ. යෙසුස් වහන්සේ පිරිමි අයට වගේම ගැහැණු අයටත් කාන්තාවන්ටත් යෙසුස් වහන්සේගේ සේවය කරන්න, දේවරාජයේ වර්ධනය උදෙසා සේවය කරන්න අවස්ථාව ලැබලා දුන්නා. ඉතින් දුවේ පුතේ අපිට පේනවා මේ කාන්තාවෝ යෙසුස් වහන්සේගේ කුරුසි ගමනේදී යෙසුස් වහන්සේගේ පසුපසින් ගමන් කරනවා. ඒ වගේම කුරුසි පාමුලදී යෙසුස් වහන්සේ ළඟ ඉන්නවා. ඒ විතරක් නෙවෙයි, යෙසුස් වහන්සේ මළවුන්ගේ නැගිටි දිනේදී ඒ පාස්කු දින උදෑසනම සුවඳ ද්‍රව්‍ය අරගෙන යෙසුස් වහන්සේගේ සෝන ළඟට දුවගෙන යන්නේ මෙන්න මේ කාන්තාවෝ. ඉතින් බලන්න දුවේ පුතේ, ඒගොල්ලෝ කොයිතරම් යෙසුස් වහන්සේට ආදරෙන් උන්වහන්සේට සේවය කරාද. අපි දේව වචනේ කියනවා ඒගොල්ලෝ උන්වහන්සේට උපස්ථාන කළා කියලා. අපි දන්නවා වයසක අය ඉන්නකොට අපි ඒගොල්ලන්ට උපස්ථාන කරනවා, ඒගොල්ලන්ට අවශ්‍ය දේවල් සපයලා දෙනවා, කෑම බීම ඉඳුම් හිටුම් ඒ දේවල් සපයලා දෙනවා. මේ විදිහට මේ කාන්තාවොත් යෙසුස් වහන්සේට උපස්ථාන කළා, යෙසුස් වහන්සේගේ සේවයේ යෙදුණා. ඉතින් දුවේ පුතේ, අපේ දේවස්ථාන පළාත්වලත් මේ වගේ දේව සේවිකාවෝ බොහෝ අය ඉන්නවා. සමහර සභාවන් වන පූජකවරියන් ඉන්නවා, කන්‍යා සොහොයුරියන් ඉන්නවා, ධර්මදූත සේවිකාවන් ඉන්නවා, ඒ වගේම ගුරුවරියන් ඉන්නවා. මේ ආදී වශයෙන් විවිධාකාරයෙන් දෙවියන් වහන්සේගේ රාජ්‍යයේ වර්ධනය උදෙසා මේ අය දෙවියන් වහන්සේගේ සේවයේ නිරත වෙනවා. ඉතින් දූලා පුතාලා මතක තියාගන්න, ඕගොල්ලන්ටත් අවස්ථාව තියෙනවා දෙවියන් වහන්සේගේ රාජ්‍යයේ විශේෂයෙන් දැරියන්ට, පුංචි කුඩා දැරියන්ට අවස්ථාව තියෙනවා, පිරිමි අය වගේම, පිරිමි ළමයි වගේම යෙසුස් වහන්සේගේ සේවය කරන්න, ගීත ගායනා කරන්න හැකියාව තියෙන අයට ගීත ගායනා කරන්න, නමස්කාරය මෙහෙවන්න, ඒ ආදී විශාල සේවයක් අපගේ දේවස්ථාන තුල සභාවන් තුල ඉෂ්ට කරන්න පුංචි ඕගොල්ලන්ටත් අවස්ථාව තියෙනවා. ඉතින් ඒ නිසා අපි දෙවියන් වහන්සේට කැපවෙමු, දෙවියන් වහන්සේගේ සේවයේ යෙදෙන්න. අපි අද ධාරණේ පදය බලමු. සුදුළු 23 පරිච්ඡේදයේ 49 පදය. උන්වහන්සේට දැන හැඳින සිටි සියල්ලෝද ගලීලයේ සිට උන්වහන්සේ සමග ආ ස්ත්‍රීහුද ඒ දේ කරමින්, ඒ දේ නරඹමින් දුරින් සිටියහ. ඉතින් දුවේ පුතේ, අපි දැන් යාඥා කරමු උන්වහන්සේගේ සේවයේ යෙදෙන්න. පුංචි දරුවන් හැටියට අපි උන්වහන්සේගේ පිහිට ඉලා සිටිමු. දාබර චේසුනි, ඔබ වහන්සේගේ දරුවන් මේ මොහොතේ ඔබ වහන්සේගේ සේවයට කැප කරනවා ස්වාමිනි. මේ කුඩා දරුවන්ට ඔබ වහන්සේගේ ආශිර්වාදය දෙන්න. මේ දරුවන් දැරියන් හැටියට පිරිමි කාන්තා ભેදයක් නැතුව ඔබ වහන්සේගේ රාජ්‍යයේ වර්ධනය උදෙසා ඔවුන්ට සේවය කරන්න ඔවුන්ගේ හැකියාව දෙන්න. ඒ වගේම අපගේ සභාවන් වල සේවයේ යෙදී සිටිනා වූ ඒ විශේෂ දේව සේවිකාවන් ගැන අපි ඔබ වහන්සේට ස්තුති කරනවා. ඔවුන්ට ඔබ වහන්සේගේ ආශිර්වාදය වඩ වඩා ඉල්ලා සිටිනවා. මේ සියලු දේ ඉල්ලමින් අද දවසේ ඒ සියලුම කාන්තා දේව සේවිකාවන් ඔබ වහන්සේගේ දෑතට භාර කරන්නේ
යේසුස් වහන්සේගේ උතුම් නාමයෙන් ආමෙන්. ඉතින් දුවේ පුතේ පුංචි ඔයගොල්ල හැමෝටම ජේසු පිහිටයි.